අනුර එයි ඔයාලා රටේ විනාශ කරන්නේ ඇයි? රටේ විනාශ කරන්න නෙවෙයි අනිවාර්යෙන්. හොඳයි. මේ වගේ අවුරුදු 60යි කවුරුත් කරන්නේ ජේවීපී කාරය හරි මහින්ද හරි මේ වගේ අපේ කොටුව බස් ස්ටෑන්ඩ් එක මේ වගේ නරකයි. කොහමද හිටියේ? දැන් කරේ මේක ආණ්ඩුවට ඔයාලා මොන හරි කවුරුත් කිව්වා නම් ඔයාලා කරු කරන්න ඕනේ මේ අනුර කුමාර දිසානායකට. අනිවාර්යෙන් ඉස්සර කාලයට එයාලා හොරකම් කරලා රටය විනාශ කරලා මුකුත් හදන්නේ වෙන රටයට ණය ඉල්ලලා පාර හැදුවා, අනිත් එක හැදුවා, ඒ වගේ විතරයි තමයි. ඒක තමයි රටේ පාදාල ගියේ. ඔයාලට තේරෙනවා අනිවාර්යෙන් අපේ රටයට ඔයාලට දුප්පත් මිනිස්සු අනුර කුමාර ඇවිල්ලා රටය කරනවා. අනිවාර්යෙන් ඒ වගේ රටයට අපි මොකද කරේ? ඔයාලා දැන් හදලා තියෙනවා. හරි හොඳයි. ඉතින් බිඩ කාන්න මිනිස්සු ඉන්නවා, අනිත් එක කුණු ජාතියක දාගන්න මිනිස්සු ඉන්නවා. ඔක්කොම කට්ටියක අපි දඩම දාගන්න ඕනේ. බිඩ දාලා අනිවාර්ය එක විසි කරන කුණුවක විසි කරන කට්ටියක හොඳ දඩම දාලා එහෙ හොඳ පොලිසියක දාගන්න ඕනේ. නැත්තම් ඔයාලට මේ වගේ ආරක්ෂා කරන්න බෑ. ආයෙත් යාලා කුණුවක දාලා විනාශ කරනවා ඔක්කොම. අනිවාර්යෙන් අපේ මිනිස්සුලාට ඒ වගේ එයාගේ ගහලක හොඳට සුද්ධ කරලා තියෙනවා. අනිත් එක ඔයාලට පබ්ලික් ප්ලේස් එක එයාලා විනාශ කරන්නේ. පබ්ලික් ප්ලේස් වගේ ගවර්න්මන්ට් එක එයාලා ගණන් ගන්න නැතුව ඉන්නවා. අනිවාර්යෙන් ඒ වගේ ඔයාලට හිතනවද? අනිවාර්යෙන් ඔයාලා කියන්න ඔයාලා මේ වගේ කොටුව බස් ස්ටෑන්ඩ් හරි ඔයාලා කොයි ඒ හරි ගියා නම් ඔයාලා මොකද කරනවා? ඔයාලා කුණුවක දාගන්නවද? කුණුවක විසි කරනවද? පිට කාලා එළියට දාගන්නවද? අනිවාර්යෙන් ඒ වගේ කරන්න මිනිස්සුවක අපි මොකද කරන්න ඕනේ කියලා අනිවාර්යෙන් ඔයාලා කොමන්ට් එක දාගන්න. අනිවාර්යෙන් ඔයාලා කියන්න මොකද තේරෙනව ඔයාලට තියෙන්නේ? මෝඩ මිනිස්සුලා ඉන්න රටේට අපි හදාගන්න බෑ කොච්චරත්. මම හිතන්නේ ඔයාලට මොනවද ඔයාගේ කොමන්ට් එක දාගන්න අනිවාර්යෙන් අපේ රටේට කොහොමද අනිවාර්යෙන් හදන්න ඕනේ කියලා.